Hi කියලා පිළිගන්නවා යාළුවෝ හැමෝම මගේ YouTube channel එකට. ඉතින් මේ අපේ Netma Techman YouTube channel එකෙන් ගේන දෙවෙනි වීඩියෝ එක. ඉතින් අද මම බලාපොරොත්තු වෙන ඔයාලට පුංචි review video එකක් අරගෙන ආවා. ඉතින් මම අද review එකක් කරන්න හදන්නේ Airpods Pro කියන Airbuds දෙක මේක Apple product එකක්. Airpods Pro Apple product එකක් ගැන පොඩි explain එකක් ඒ වගේම unboxing video එකක් ඔයාලත් එක්ක share කරගන්න තමයි අද මම මේ විදිහට එකතු වෙන්නේ. ඉතින් වැඩි කතා නැතුව අපි ඉක්මනටම අපේ unboxing video එකට යමු. හරි ඉතින් අපි දැන් මේක unbox කරලා බලමු. ඉතින් unbox කරන්න කලින් චුට්ටක් box එක කරගලා බලමු මොනවද තියෙන්නේ කියලා. උඩින්ම ගහලා තියෙනවා Airpods Pro magnet safe charging case ඒ වගේම Apple logo එක. තව ගත්තාම මෙන්න මේ වගේ අපේ Airpods case එක ගැන පුංචි case එකේ පොඩි ෆොටෝ එකකුත් තියෙනවා. ඉතින් වැඩි දෙයක් නැහැ box එකේ නම් අපි මේක unbox කරලා බලමු. ඉතින් unbox කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට. unbox කරාට පස්සේ හැම දෙයකම වගේ ඉතින් තියෙනවා මේකෙත් paper works ටිකක්. ඉතින් කොළ ගොඩක් තියෙනවා මේකේ. මම මේවා කියවලා නැහැ. ඉතින් කියවන්නෙත් නැහැ. මම මේ ටික චුට්ටක් පැත්තකින් තියන්නම්. ඉතින් මේකෙත් ගහලා තියෙනවා designed by Apple in California කියලා. හැබැයි ඉතින් මේක ඇත්තම Apple product එකක් නෙමෙයි. ඉතින් design කරාට California වල හදලා තියෙන නම් Chinese ගහලා තියෙනවානේ. කමන්නේ. මේ තියෙන ඉතින් අපේ Apple Airpods දෙක. ඉතින් මේ Airpods එක ගත්තාම මේක මෙන්න මේ විදිහට ඕපන් කරන්න පුළුවන්. ඉතින් මේක MagSafe charging case එකක් කියලා කියන්නේ හේතුව මේක magnet use වෙනවා මෙන්න මේ case එකේ. ඒ කියන්නේ මේ Airpods place වෙන්න හරි ඒ වගේම මෙන්න මේ විදිහට place වෙන්න ඒ වගේම PN on off කරන එක නැත්නම් open close කරන එකට පවා මේක MagSafe concept එක අරගෙන තියෙනවා. ඉතින් මෙතනින් green light එකක් තියෙනවා. ඒ වගේම පිටිපස්සෙන් පුංචි button එකක් තියෙන. එකෙන් තමයි මේ Airpod එක on off කරන button එක. ඒ වගේම තව යටින් ගත්තාම අපේ cable charging cable එකක් තියෙනවා. ඉතින් case එකත් චුට්ටක් මම පැත්තකින් තියලා අපේ box එක ඇතුළට යන්නම්. right මේ විදිහට තියෙනවා අපේ cable එක charging cable එක. ඉතින් මේ charging cable එක මේ විදිහට plug කරලා මේක charger එකට ගහලා plug කරලා charge කරගන්න පුළුවන්. ඉතින් මේකට සාමාන්‍ය charger එකකින් උනත් මේක charge කරන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ තව ගියාට පස්සේ අපිට Airbuds දීලා තියෙනවා. ඊට අමතරව Airbuds 4ක් දීලා තියෙනවා sizes දෙකක. ඉතින් මේ අපිට match වෙන Airbud එකක් අරගෙන මෙන්න මේකට මේ Airbud එක ගලවලා මේකට දාගන්න තමයි තියෙන්නේ. ඉතින් sizes තුනකින් අපිට Airbuds දීලා තියෙනවා. ඊට පස්සේ තව බලමු මොනවද තියෙන්නේ කියලා අය නම් ගොඩ නෑ මේකේ. ඉතින් මම මේක ගැන පුංචි විස්තරයක් කරන්නම් ඔයාලට. මේක ගත්තාම මේ Airbuds වල තියෙනවා sensors වගේක් තියෙනවා. මේ තියෙන sensors. ඒතර මේ sensors use කරලා අපිට පුළුවන් අපි ෆෝන් එකේ දාන වීඩියෝ එක skip කරන්න. ඒ වගේම කලින් තිබුණ වීඩියෝ එකකට දාන්න. එහෙම නැත්නම් push කරන්න. ඒ වගේම start කරන්න වගේ දේවල් කරන්න පුළුවන් මේ sensor එකෙන්. ඒ වගේම speakers තියෙනවා. ඒ වගේම මෙතන charging point දෙකක් චූටි වල තියෙනවා. මේ තියෙන charging point දෙක. ඉතින් මේ case එක ගැන ඔච්චර තමයි කියන්න තියෙන්නේ. අපි එහෙනම් බලමු මේක අපේ mobile phone එකත් එක්ක pair කරගෙන කොහොමද pair කරගන්නේ කියන එක. හරි ඒකට අපිට mobile phone එකක් ඕන වෙන smart phone එකක්. ඉතින් මේ smart phone එකේ අපි ගිහිල්ලා ඉස්සෙල්ලාම අපි ඉස්සෙල්ලාම මේකේ Bluetooth on කරගන්න ඕනේ. මොකද මේ Airpods වැඩ කරන්නේ Bluetooth වලින්. ඉතින් මම Bluetooth on කරගත්තා මේ විදිහට. ඊට පස්සේ Bluetooth අපි මේක scan කරනකොට අපි මේකේ pin open කරගෙන තියන්න ඕනේ මේකේ තියෙන. ඉතින් මේ විදිහට උඩින්ම අපිට පෙන්නනවා Airpods Pro. ඉතින් අපි මේක මේ විදිහට connect කරගන්නවා. Airpods Pro කියලා මේ තියෙන්නේ අපේ Airbuds දෙක. ඉතින් මම මේකෙන් done දීලා අපිට ඊට පස්සේ දැන් මෙතනින් එහාට මේකේ සින්දු අහන්න තමයි තියෙන්නේ. ඉතින් ඒ වගේම ඉතින් මම මේකේ safety ගැනත් හිතලා දවස් එකකින් පුංචි case එකකුත් මම මේකට order කරා. ඉතින් ඒ case එක තමයි මේ තියෙන්නේ. ඉතින් මේක මම දවස් එකකින් තමයි order කරන්නේ. ඉතින් මේකේ colors අපිට choose කරලා order කරන්න පුළුවන්. ඉතින් මේකට මට ගියේ රුපියල් 600ක 700ක වගේ මුදලක්.
හරි ඉතින් මේ විදිහට අපි කේස් එක තියෙනවා අපි ටිප් එකක් දීලා තියෙනවා ඉතින් මම මේක මේ විදිහට කේස් එකට දා ගන්නම් right okay ඉතින් මේ විදිහට කේස් එකට දාගත්ත පස්සේ අපිට මේ Airpods එකට පුංචි safety එකක් මේ කේස් එකෙන් හම්බ වෙනවා ඉතින් ස්මාර්ට් ලුක් එකක් තියෙනවා ඉතින් දැන් කාලේ ගොඩක් කට්ටිය හොයනවා Airpods ඉතින් මම හිතනවා මේ Airpods දෙක එයාලටත් ගොඩක් වටී කියලා මොකද මේ Airpods දෙක පෙනුමෙන් නම් ගොඩක් වටිනවා හොඳයි ඉතින් මම තාම මේක යූස් කරලා නැහැ ඉතින් ටික දවසක් යූස් කරලා බලන්න ඕනේ ඉතින් කොහොමද තත්ත්වය කියලා ඉතින් මමත් රෙකමන්ඩ් කරනවා හැබැයි මේක දැන් මම හොයලා තියෙන තත්ත්වයට අනුව මේක රෙකමන්ඩ් කරනවා හැමෝටම ඉතින් මේ ගැන තමයි ඉතින් අද මම වීඩියෝ එක අරගෙන ආවේ හැමෝටම ගුඩ් බයි